ඔබේ ව්‍යාපාරය කොයි වගේ පුද්ගලයන්ගෙන්ද ආරක්ෂා කරගන්න ඕනේ. අපි කලින් විඩියෝ එකේ කතා කරා බෑඩ් කස්ටමර්ස්ලා ගැන, බෑඩ් එම්ප්ලොයිස්ලා ගැන, ඒ වගේම බෑඩ් සප්ලයර්ස්ලා ගැන. අද අපි කතා කරනවා තව කැටගරීස් දෙකක් ගැන. ඕකේ පළවෙනි කැටගරි එක තමයි බෑඩ් පාර්ට්නර්ස්. අපි වීඩියෝ සෑහෙන්න කරලා තියෙන අපේ Unicorn Factory YouTube channel එකේ හරි co-founder කෙනෙක් නැත්නම් හරි partner කෙනෙක් ඔබේ ව්‍යාපාරයට හොයාගැනීමේ තියෙන වැදගත්කම ගැන. කවුද මේ bad partner කෙනෙක් කියලා කියන්නේ? A bad partner is someone who adds no value to you and the business. ඒ කියන්නේ ඔබට සහ ව්‍යාපාරයට කිසිම ප්‍රතිලාභයක් ඇඩ් කරන්නේ නැති පුද්ගලයෙක්ට තමයි අපි bad partner කෙනෙක් කියලා කියන්නේ. Co-founder කෙනෙක් කියලා කියන්නේ ඔබේ අදහස ඔබත් සමග සාර්ථක ව්‍යාපාරයක් දක්වා ගෙන යන්නට උදව් කරන පුද්ගලෙක්. ඉතින් මේ කර්තව්‍ය ඒ පුද්ගලයා කරන්නේ නැත්නම් හරියට කරන්නේ නැත්නම් he will not become a good partner. හොඳ co-founder කෙනෙක් ඇවිල්ලා නැත්නම් හොඳ partner කෙනෙක් ගත්තොත් ඔබට සහාය දෙනවා ඔබලගේ ව්‍යාපාරේ හොඳට සාර්ථකව ගොඩනගා ගන්න. ඉතින් bad partner කෙනෙක් ගත්තොත් මේකේ obviously the opposite. කොයි විදිහටද මේක වෙන්නේ? සමහරලාට මේ partner කිසිම involvement එකක් නැතුව යන්න පුළුවන්. ඒ කියන්නේ ඇය ඔබේ co-founder වුණාට ඔබ දාන effort එක ඒ පුද්ගලයා දාන්නේ නැතුව යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා කොච්චර hours ගාණක් නැත්නම් කොච්චර time එකක් spend කරනවද මේ ව්‍යාපාරේ ගොඩනගා ගන්න? සමහරවිට ඒ පුද්ගලයා ඒ time commitment එක දාන්නේ නැතුව යන්න පුළුවන්. ඒ වගේම interest එක ඔබට තියෙන interest එක ඒ පුද්ගලයාට නැතුව යන්න පුළුවන්. මේමයි හැබැයි bad partner කියලා කියන්නේ interest එකක් නැත්තම් පොඩ්ඩක්වත් effort එකක් දාන්නේ නැත්තම් මම මේ comparison එක ඔයගලන්ට කියලා දෙන්නේ criterias එක හොඳ partner කෙනෙක් හෝ bad partner කෙනෙක් identify කිරීමේදී. ඒ වගේම problem solving වලදී ඔයගලන්ට උදව් වෙන්නේ නැත්තම් මම කියවනේ ව්යාපාරයක් ගොඩනගද්දී හැමදාම ප්‍රශ්න විසඳීම තමා කරන්න ඕන. ඉතින් මේ ප්‍රශ්න විසඳද්දී ඔබට ළඟින්ම ඉන්නේ නැත්නම් ඔබට මේ ප්‍රශ්න විසඳන්න හොඳටම උදව් කරන පුද්ගලයා තමයි මේ co-founder කියන නැත්නම් ඒ partner. ඉතින් මේක වෙන්නේ නැත්නම් ඔබට ඒ partner ගෙන් හොඳ partner එකක් වෙන්නේ නැහැ. ඒ වගේම ගොඩක්ම වැදගත් දේ තමයි අර ආයතනයේ interest එක නැත්නම් company එකේ best interest එක ඒ පුද්ගලයා maintain කරන්නේ නැත්නම් අපි කියමු ඔබේ ව්‍යාපාරයේ software company එකක් කියලා. මේ co-founder ඒ company එකට වැඩි effort එකක් දාන්න නැහැ. ඒ වුණාට එයා ගිහිල්ලා තව company එකකට consult කරනවා on business development නැත්නම් on software development. ඒ කියන්නේ අය ඔබේ ව්‍යාපාරයට best interest එක දාන්නේ නැහැ. එයාගේ personal agenda එකක් එයා execute කරනවා. මෙන්න මේ වගේ අවස්ථාවලදී ඔබට මුහුණ දෙන්න සිදුනොත් partnerත් එක්ක එහෙනම් classify කරන්න පුළුවන් bad partner කෙනෙක් කියලා. ඉතින් bad partnersලාගෙන් කොහොමද ව්‍යාපාරයට impact වෙන්නේ? මොකද ඒ පුද්ගලයාත් කම්පැනි එකේ ඕන කෙනෙක්. ඉතින් කම්පැනි එකේ ඕන කෙනෙක් ඔප්ටිමම් විදිහට perform කරන්නේ නැත්නම් how can you expect anyone else to perform? ඒ වගේම co-founder කෙනෙක් වුණාම බොහෝ දුරට කම්පැනි එකේ shareholder කෙනෙක්, right? equity එකක් තියෙන පුද්ගලයෙක්. එතකොට අලුතෙන් fund එකක් raise කරනවා නම් අලුත් round එකක් raise කරනවා නම් ඔයාට investor කෙනෙක් දෙන්න පුළුවන් shares ප්‍රමාණය අඩුයි. මොකද bad partner කෙනෙක් ආව කම්පැනි එකේ shares තියෙනවා. bad partner කෙනෙක් හම්බුනොත් ඉතින් ඇත්තටම bad partner කෙනෙක් කියලා ඔයාට identify කරගන්න වෙන්නේ ඉතින් ඒ පුද්ගලයාත් එක්ක කාලයක් වැඩ කරාන් පස්සේ. ඒක ඇත්තටම ලේසි answer එකක් නැහැ. ඔයාට පුළුවන් try කරලා ඒ partnerව exit කරන්න බලන්න. ඒ කියන්නේ යාට කියන්න පුළුවන් හරි ඔයාගේ shares මම purchase කරන්නම්. ඔයාට මම මේ ගාන දීලා කියලා. ඒකල එයාව business එකෙන් exit කරන්න බලන්න පුළුවන්. නැත්තම් ඔයාට පුළුවන් එයාගේ තියෙන share ownership එක අඩු කරන්න. හැබැයි මේ හැමදේම කරද්දී මතක තියාගන්න ඔබ ethical වෙන්න ඕන. bad partnership එකක් කියන එක සාමාන්‍යයෙන් ගොඩක්ම රෑ දෙයක් නෙමෙයි. සාමාන්‍යයෙන් සිදුවෙන දේවල්. මොකද ඒක නිකන් අර විවාහයක් වගේනේ. විවාහවලත් තියෙනවනේ divorce කියන එක. right? ඒ වගේ partnership වලත් divorces තියෙන්න පුළුවන්. ඒ හැබැයි වැදගත් දේ තමයි ඔයගොල්ලන්ට දෙන්න ඕන advice එක. මේ වගේ partnership එකක divorce එකක් වුණොත් ethical වෙන්න ඕන. දෙපාර්ශ්වය ගැනම හිතන්න ඕන. fair විදිහට ඕගොල්ලන්ට පුළුවන් ways part වෙන්න. ඉතින් try කරන්න පුළුවන් communication මාර්ගයෙන් හදාගන්න try කරන්න පුළුවන්. ඉතින් බැරි වුණොත් you have to separate in good terms. ඒ වගේම තව එක විදිහක් තියෙනවා මේක මම එච්චරම කැමති නෑ. ඒ වුණාට legally ඔයාට කරන්න පුළුවන් තමයි shareholder agreement එකක් මුලදී ඔයා sign කරන්න ඕන ඔයාගේ partnersත් එක්ක. ඒ කියන්නේ company එකේ ඕන කෙනෙක් හැටියට කරන්න ඕන responsibilities මොනවද? ඒ responsibilities නොකරොත් මොනවද වෙන්නේ කියලා legal contract එකක් ඔයාට sign කරන්න පුළුවන්. ඒ වුණාට legal contract එක
වැදගත් ඊට වඩා වැදගත් වගේ ඒ රිලේෂන්ෂිප් එක නැත්නම් ජෙන්ටල්මන්ස් ඇග්‍රීමන්ට් එක. හැබැයි එහෙමයි කියලා මං කරපු ලොකු මිස්ටේක් එකක් මේ ලීගල් කොන්ට්‍රැක්ට් එකක් සයින් කරපු නැති එක කරන්න එපා. ෂෙයා හෝල්ඩර්ස් ඇග්‍රීමන්ට් එක අනිවාර්යෙන් සයින් කරන්න ඔබ අලුතෙන් ව්‍යාපාරය පටන් ගන්න ඕන පාර්ට්නර් කෙනෙක් එක්ක. ඒතකොට බයඩ් පාර්ට්නර්ස්ලා එන දින chance එක අඩුයි. ආවත් මුහුණ දෙන්න පුළුවන් ෆ්‍රේම්වර්ක් එකක් ඔයගොල්ලන්ට දෙනවා. අන්තිම කැටගරි එක තමයි බෑඩ් ඉන්වෙස්ටර්ස්. ඉන්වෙස්ටර් කෙනෙක් කියන පුද්ගලයා අපි හොයාගන්නත් සෑහෙන ගේමක් දෙන්න ඕන. ඊට පස්සේ අපි බෑඩ් කියලාත් කියනවාද කියලා හිතන ඇති ඔයගොල්ලෝ. බෑඩ් ඉන්වෙස්ටර් කියලා කියන්නේ ඇත්තටම ඉන්වෙස්ටර්ස්ත් බෑඩ් වෙන්න පුළුවන් chance එකක් තියෙනවා. ලකිලි මට නම් එහෙම එක්ස්පීරියන්ස් එකක් මට ෆේස් කරන්න සිදු වෙලා නැහැ. හැබැයි මම මෙන්ටර් කරන ස්ටාර්ට්අප්ස් වලින් තියෙන එක්ස්පීරියන්ස් එකෙන් මට ගොඩාක් ස්ටෝරීස් අහලා තියෙනවා මේ ඉන්වෙස්ටර් බෑඩ් ඉන්වෙස්ටර්ස්. ඒ කියන්නේ බෑඩ් ඉන්වෙස්ටර් කෙනෙක් කියලා කියන්නේ අර ඒකත් නිකන් පොඩ්ඩක් බෑඩ් කස්ටමර් වගේ තමයි. අර අන්රියලිස්ටික් එක්ස්පෙක්ටේෂන්ස් තියෙන එකක්. අන්තේ තමයි අපි පළවෙනි එක ගැන කතා කරමු. මොකද සාමාන්‍යයෙන් අපි ඉන්වෙස්ට්මන්ට් එකක් කරද්දී අපි කරන මිස්ටේක් එකක් තමයි ෆවුන්ඩර්ස් හැටියට අපි අර සෑහෙන මේ අපි අර අපි සේල්ස්මන්ලා ඔන්ටර්ප්‍රනර්ස්ලා ලොකුවට පෙන්නලා තමයි අපි ඉන්වෙස්ට්මන්ට් ගන්න. අපි කියනවා මේ ඊළඟ අවුරුද්දේ මෙච්චර අපි සේල්ස් කරනවා කියලා ප්‍රොජෙක්ෂන් එකක් ක්‍රියේට් කරලා ලස්සන මෙයා කළා තමයි අපි ඉන්වෙස්ට්මන්ට් එක ගන්න. ඒක ලොකු මිස්ටේක් එකක්. මොකද ඊට පස්සේ ඔයා ඒක අචීව් කරේ නැත්නම් ඉන්වෙස්ටර් ෆ්‍රස්ට්‍රේට් වෙනවා. ඒක වෙනම කතාවක් රයිට්. බට් මම කියන්නේ එහෙම නෙමෙයි. ඒක ෆෙයා සිටුවේෂන් එක. මම කියන්නේ අනිත් පැත්ත ඔයා ප්ලෑන් එක පෙන්නලා ඉන්වෙස්ට්මන්ට් එක අරගෙන ඔයා කරගෙන යද්දි බිස්නස් එක අන්රියලිස්ටික් එක්ස්පෙක්ටේෂන්ස් තියෙනවා නම් අපි කියන්න පුළුවන් එයා is not the best investor. දෙවෙනි එක ඊටත් වඩා වැදගත් එක තමයි ඔයාගේ කම්පැනි එකේ ඔපරේෂන්ස් වලට හින්ඩ වෙනවා නම්. හින්ඩ වෙනවා කියන්නේ අර හැම දෙයකම ඇඟිලි ගහ කරදර කර එයාට ඕන විදිහට එක්සිකියුට් කරන්න හදන මේ වගේ සෑහෙන එක්සැම්පල්ස් මම අහලා තියෙනවා. ඒ කියන්නේ කම්පැනි එකේ ස්ට්‍රැටජි එක මැනේජ්මන්ට් ප්ලෑන් එක නෙමෙයි අන්තිමට ඉන්වෙස්ටර් ඕන විදිහට තමයි බිස්නස් එක රන් වෙන්නේ. ඉතින් මේ වගේ වුණාම හරිම බෑඩ් රිලේෂන්ෂිප් එකක් ක්‍රියේට් වෙනවා ඉන්වෙස්ටර්ත් එක්ක. සාමාන්‍ය අපි ඉන්වෙස්ට්මන්ට් එකක් ගද්දී අපි හිතන්නේ කෑෂ් එක ගැන විතරයි. හැබැයි මේක වැරදි. අපි හැම වෙලාවම බලන්න ඕන ස්මාර්ට් ඉන්වෙස්ට්මන්ට්ස් ගැන. කෑෂ් එකත් එක්කම මේ පුද්ගලයාට පුළුවන් වෙන්න ඕන හොඳ මෙන්ටර් කෙනෙක් වෙන්න ඔබේ බිස්නස් එකට. ඔබට ඔපචුනිටිස් ක්‍රියේට් කරලා දෙන්න පුළුවන් වෙන්න ඕන. ඉන්වෙස්ටර් පුළුවන් වෙන්න ඕන ඔයාට යන්න බැරි තැන් වලට ඔයාව ගෙනියන්න. ඒ කියන්නේ අපි හිතමු ඔයාට ඕන ලොකු කම්පැනි එකක මාකටිං හෙඩ්ව හම්බෙන්න ඔයාගේ ඉන්වෙස්ටර්ට නෙට්වර්ක් එකක් තියෙනවනේ එයාට පුළුවන් ඒ රිලේෂන්ෂිප් එක නැත්නම් කනෙක්ෂන් එක හදලා දෙන්න. ඉතින් බෑඩ් ඉන්වෙස්ටර්ස්ලා ක්‍රියේට් වෙන්නේ එකක් ඔයාගේ වැරද්ද බෑඩ් ඉන්වෙස්ටර් ක්‍රියේට් වෙන එක. මොකද ඔයා හරියට ඒ ඉන්වෙස්ටර්ට ඔයාගේ කම්පැනි එකේ රියල් සිටුේෂන් එක නොපෙන්නපු හින්දා වෙන්න පුළුවන්. ඒතකොට ඉන්වෙස්ටර් ෆ්‍රස්ට්‍රේට් වෙනවා. ඉන්වෙස්ටර් ෆ්‍රස්ට්‍රේට් වෙද්දී ඉන්වෙස්ටර් unnecessary demands කරන්න ගන්නවා. ඒ වගේම unnecessary විදියට ඉන්ටර්ෆියර් වෙන්න ගන්නවා. ඉතින් ඊට පස්සේ ඒක බෑඩ් රිලේෂන්ෂිප් එකක් වෙලා ඉන්වෙස්ටර්ත් බෑඩ් ඒ ස්ටාර්ට්අප් ෆවුන්ඩර්ත් බෑඩ්. ඒක හරිම අග්ලි සිටුේෂන් එකක් වෙනවා. ඒ නිසා ඉන්වෙස්ටර්ගේ හරි එක්ස්පෙක්ටේෂන් එක සෙට් කරන්න ඉන්වෙස්ටර්ස්ත් එක්ක හැන්ඩල් කරන විදිය ගැන අපි ඉස්සර කතා කරමු අලුත් වීඩියෝ එකේ. හොඳ රිලේෂන්ෂිප් එක මේන්ටේන් කරන ඒගොල්ලෝ නිතර අප්ඩේට්ස් දෙන්න. ඕගොල්ලෝ ගාවට එන්න තියන්න එපා. කොහොමද මේක වෙන්නේ? what's happening to my money? What have you done with my money? කියනට වඩා ඕගොල්ලෝ කියන්න here this is what I did with the money. This is the value I added for you. This is what I have done. right ඒක සෑහෙන වැදගත් දෙයක් ඉන්වෙස්ටර් කෙනෙක් මැනේජ් කරන එක. ඉතින් තව එක පොයින්ට් එකක් තියෙනවා බෑඩ් ඉන්වෙස්ටර් කියන්නේ මේක ඇත්තටම very bad investor. පොරොන්දු වෙච්ච දේවල් ඔබේ බිස්නස් එකට දෙන්නේ නැති පුද්ගලයෙක් වෙන්න පුළුවන්. සාමාන්‍ය අපි ඉන්වෙස්ට්මන්ට් එකක් ගද්දී අපි අර කෑෂ් ප්‍රමාණයක් අපි ඉල්ලනවා නම් 10 මිලියන් 20 මිලියන් 100 මිලියන් කියලා ගොඩක් දුරට එක සැරේ චෙක් එකක් ලියලා දෙන්නේ නැහැ. මට හිටියා ඉන්වෙස්ටර් කෙනෙක්. එයා ඇත්තටම හොඳ ඉන්වෙස්ටර් කෙනෙක්. අදටත් මගේ මෙන්ටර් කෙනෙක්. මම ගිහිල්ලා මේ අපි එක සැරයක් එක්ස්පැන්ෂන් එකක් ආදී ලක්ෂ 21ක් වුණා. මම ගිහිල්ලා හම්බුණා. මම කිව්වා මම ඇවිල්ලා තියෙන ඉන්වෙස්ට්මන්ට් එකක් ඉල්ලන්න මේ අපේ මේ වැඩකට කීයක් දුන්න කිව්වා. චෙක් බුක් එක ගත්තා 21 ලිව්වා. මම කිව්වා 21ක් ලිව්වා දුන්නා. no questions asked. and great investor කිසිම බයක් නැතුව අපි ඉන්වෙස්ට් කරා. සෑහෙන හොඳ රිටර්න් එකකුත් ලැබුණා. anyway මම කියන්නේ සාමාන්‍ය එක සැරේ සල්ලි එන්නේ නැහැ. අපි 10 මිලියන් 20 මිලියන් ගත්තාට ඉන්වෙස්ට්මන්ට් එක සැරේ සල්ලි එන්නේ නැහැ. ඒක chunks එන්නේ. එයා කියයි මම මාස 3ෙන් 3ට දෙන්නම් නැත්නම් අවුරුදු 6න් 6ට කෑෂ් දෙන්නම්. ඉතින් දැන් මෙහෙම පොරොන්දු නම් ඔබත් ප්ලෑන්ස් හදනවා. මාස 6න් මෙච්චර අපි ඉන්වෙස්ට්මන්ට් එකෙන් අපි මේ දේවල් කරනවා ඊළඟ මාස 6න්. ඉතින් කෑෂ් එක ආවේ නැත්නම් මොනවද වෙන්නේ? ඔයා තනිකර මේ කරදරයට ලක් වෙනවා. ඉතින් මේ වගේ දෙයක් මටත් මම එක්ස්පීරියන්ස් කරලා තියෙනවා. මේ මගේ ස්ටාර්ට්අප් එකක් නෙමෙයි මම කන්සල්ට් කරපු ස්ටාර්ට්අප් එකකට ඒක ඉන්වෙස්ටර් පොරොන්දු වෙච්ච ප්‍රමාණය ඉන්වෙස්ටර් දුන්නේ නැහැ. පොඩ්ඩක් කරගෙන යද්දී යාට ඉන්ට්‍රස්ට් එක නැතුව ගියා. ඉතින්
ඒක දෙපැත්තටම මේකේ බ්ලේම් එකක් දාන්න අවශ්‍යයි. ඒ වුණාට මේ වර්ස්ට් ඉන්වෙස්ටර් කෙනෙක් කියලා ගත්තොත් මේ පොරොන්දු වෙච්ච දේ නොදෙන පුද්ගලෙක් කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. දැන් බෑඩ් ඉන්වෙස්ටර් කෙනෙක් හම්බුනම මොනවද කරන්නේ? මේක අර ට්‍රිකි සිටුේෂන් එකක්. අර ෂෙයා හෝල්ඩර් වගේ තමයි නැත්නම් පාර්ට්නර් වගේ තමයි. මොකද එයාත් ඔයාගේ කම්පැනි එකේ ඕන කෙනෙක්. අනිවාර්යෙන් ඉන්වෙස්ට්මන්ට් එකක් ගද්දී හොඳ ටර්ම් ෂීට් එකක් සයින් කරන්න, හොඳ ලීගල් කොන්ට්‍රැක්ට් එකක් හදාගන්න. මොකද ඔයගොල්ලන්ගේ කම්පැනි එකට එයා සල්ලි දුන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් ගන්න ඕන මොකක්ද ප්‍රශ්නයක් වුණොත් එයාට ඒ සල්ලි ආයෙ ගෙවලා එයාව අයින් කරන්න. right? now අයින් කරන්න කියන්නේ you can part ways with that investor. You can buy that person out. ඉතින් මේක කරන්න ලේසි නෑ. මොකද ඔයා ලක්ෂ 20 30ක් අරගෙන වේදම් කරනවානේ. ඊට පස්සේ මේ ඉන්වෙස්ටර් හොඳ නෑ කියලා ඔයා ලක්ෂ 20 30ක් මවන්න බෑනේ. ඉතින් මේක අර කියන තරම් ලේසි නෑ, කියන තරම් සරල නෑ. ඉතින් ඒක හරි පරිස්සම් වෙන්න ඕන දෙයක්. සමහරලාට ඉන්වෙස්ට් කරලා ඒ සල්ලි ඔක්කොම නැතුව ගියන් පස්සේ මොනවද කරන්නේ? ඉතින් එහෙමනම් ඉතින් ඒක තමයි ඉන්වෙස්ටර් කෙනෙක් කියන්නේ රිස්ක් එකක් ගන්න පුද්ගලෙක්. උන්ට ආයෙ සල්ලි ඒ ටික හම්බෙන්නේ නැහැ. ඉතින් බෑඩ් ඉන්වෙස්ටර් කෙනෙක් හම්බුනොත් අර ෂෙයා හෝල්ඩර් කෙනෙක් හම්බුනා වගේ කතා කරලා ඉතිකලි ඩිසිෂන් එකක් ගන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් අලුත් දේවල් ඉගෙන ගන්න නැති අපි මේ වීඩියෝ එකේ පාර්ට්ස් දෙකකට කරා. ඔයගොල්ලෝ ඉගෙන ගත්ත එක එක ස්ටේක් හෝල්ඩර්ස් ඔයගොල්ලෝගේ බිස්නස් එකට ඉම්පැක්ට් වෙන්න පුළුවන් හැටි කොහොමද ඒව අයිඩෙන්ටිෆයි කරන්නේ, කොහොමද ඒකේ ඇක්ෂන් එකක් ගන්න කියලා අපි කතා කරා. ඔයගොල්ලෝගේ එක්ස්පීරියන්සස් තියෙනවා නම් බෑඩ් කස්ටමර්ස්ලා, බෑඩ් ඉන්වෙස්ටර්ස්ලා, බෑඩ් සප්ලයර්ස්ලා, බෑඩ් එම්ප්ලොයිස්ලා නැත්නම් බෑඩ් ඉන්වෙස්ටර්ස්ලා ගැන අපිට මේ කමෙන්ට්ස් දාන්න, අපිට ඔයගොල්ලෝගේ ස්ටෝරීස් ෂෙයා කරන්න. මේ වෙලාවේ මම ස්තුතිවන්ත වෙනවා යුනිකෝර්න් ෆැක්ටරි එකට ගොඩක් උදව් කරන ඇමරිකන් සෙන්ටර් එකටත්, US එම්බසි එකටත්, ඒ වගේම අපේ ප්‍රේක්ෂකයන් අපි දිගටම අපිට එන්කරේජ් කරනවා. ඉතින් දිගටම අපේ channel එකට engage වෙලා ඉන්න, කමෙන්ට් කරන්න, like කරන්න, share කරන්න. ඉතින් අපි තව ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකක් කරන් ඔයගොල්ලෝ ගෙදරට ඉක්මනින්ම එනවා.